අදත් මං ආවා රසවත් කෑමක් ඕගොල්ලන් එක්ක හදන්න. අද මං ඔයගොල්ලන්ට හදන්න කියලා දෙන්නේ ගෙදරදීම පහසුවෙන් කැරමල් ක්‍රීම් පුඩිමක් හදාගන්න විදිය. එහෙනම් අපි මුලින්ම බලමු අපේ කැරමල් ක්‍රීම් පුඩිමට අවශ්‍ය කරන දේවල් මොනවාද කියලා. මෙතන තියෙනවා ජෙලටින් තේ හැඳි 4ක්, ඒ වගේම වටවපු වතුර මිලිමීටර් 300ක්, ඒ වගේම අද මම කැරමල් එකක් හදා ගන්නවා. ඒකට සීනි ග්‍රෑම් 100ක්, ඒ වගේම වතුර ඕනේ කරනවා 60 මිලිලීටර්. ඒ වගේම මෙතන තියෙනවා ටින් කිරි මිලිලීටර් 180ක්. පිළිගන්වනකොට උඩින් දාගන්න ගෝල්ඩන් ක්‍රීම් එකක් හදා ගන්නවා. අවශ්‍ය කරනවා අපිට පැණි මේස හැඳි 6ක්. එහෙම නැත්නම් ගෝල්ඩන් සිරප් උනත් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා බිත්තර සුදු මද 2ක්. හරි, දැන් අපේ කැරමල් ක්‍රීම් පුඩින් එක හදා ගන්න යන්නේ. මුලින්ම අපි ජෙලටින් තේ හැඳි 4 මේ විදියට දාගෙන අපි හොඳට නටාගත් උණු වතුර මිලිලීටර් 300ක් මේකට එකතු කරගන්න ඕනේ. හොඳට ඔයගොල්ලෝ ජෙලටින් ටික දිය වෙනකන් මේ විදියට හැඳි දාගන්න ඕනේ. හරි, දැන් අපේ ජෙලටින් ටික හොඳට දිය වෙලා තිනවා. දැන් මම අපේ කැරමල් එක හදා ගන්නයි යන්නේ. මෙතන තියෙනවා සීනි ග්‍රෑම් 100ක්. දැන් අද මම වතුර මේස හැඳි 3ක් දාලා තමයි අපේ සීනි ටික කැරමල් කරගන්නේ. මේ විදිහට ඔයගොල්ලෝ හැඳි දාන්නේ නැතුව සීනි ටික කැරමල් වලට තියාගන්න ඕනේ. හරි, දැන් අපේ සීනි ටික හොඳට කැරමල් වෙලා තිනවා. ඔයගොල්ලෝ නූල් අදිනකන් මේ විදියට එනකන් ඉන්න ඕනේ නැහැ. ටිකක් කැරමල් පාට ආවම ගන්න. අපේ කැරමල් එකට මම වතුර මිලිලීටර් 60ක් දාලා හොඳට දිය කරගන්නයි යන්නේ. මේක පොඩ්ඩක් වතුර. හරි, දැන් මම අපේ සීනි කැරමල් එක හොඳට දිය කරගත්තා. ඔයගොල්ලන් කැරමල් එක ටිකක් හයි වුණොත් ආයෙ ලිපේ චුට්ටක් තියලා ගත්තාම මේ විදිහට හොඳට දිය කරගන්න පුළුවන්. ටින් කිරි මිලිලීටර් 180 තමයි එකතු කරගන්න යන්නේ. කලින් හදාගත්තු ජෙලටින් මිශ්‍රණයට අපේ කැරමල් පුඩින් මිශ්‍රණය එකතු කරගන්නයි යන්නේ. අපේ කැරමල් ක්‍රීම් මිශ්‍රණය නිවුණයින් පස්සේ අපි රස අනුව සීනි වැනිලා එකතු කරගන්න ඕනේ. අපේ කැරමල් පුඩින් මිශ්‍රණයට එකතු කරගන්න. ඔයගොල්ලෝ මේ පුඩින් එකට ඔයගොල්ලන්ගේ රස අනුව සීනි තව චුට්ටක් සීනි රස බලලා එකතු කරගන්න. මොකද අපේ ටින් කිරි වල සීනි තිබ්බ නිසා මම අද සීනි මේස හැඳි 2ක් විතර තමයි එකතු කරගන්නේ. ඔයගොල්ලන්ගේ රස අනුව සීනි ඔයගොල්ලෝ එකතු කරගන්න. හරි, දැන් අපි සීනි ටික පොඩ්ඩක් දිය වෙනකන් හැදි ගාගත්තා. දැන් මම අපේ කැරමල් ක්‍රීම් පුඩින් එක බෝල් එකක දාලා ශීතකරණේ
තියාගන්න තමයි යන්නේ. දැන් අපි අපේ කැරමල් ක්‍රීම් පුඩින් එක හදාගෙන ඉවරයි. දැන් මම මේක හොඳට සෙට් වෙනකන් ශීතකරණයේ තියාගන්නයි යන්නේ. මේක සෙට් වුණාන් පස්සේ තමයි අපි ගෝල්ඩන් ක්‍රීම් එක හදාගෙන මේක උඩට දාලා තමයි පිළිගන්වන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ ලන්ච් ෂීට් එකකින් හරි ඉටි කොලයකින් හරි මේක හොඳට ආවරණය කරලා ශීතකරණයේ තබා ගන්න. දැන් අපේ කැරමල් ක්‍රීම් පුඩින් එකට අවශ්‍ය කරන ගෝල්ඩන් ක්‍රීම් එක හදාගන්නයි යන්නේ. මෙතන තියෙනවා පැණි මේස හැඳි 6ක්. අපි මේ විදියට බෝල් එකකට උණු වතුර දාගෙන තමයි මම මේක හදාගන්න යන්නේ. පැණි මේස හැඳි 6යි මෙතන. ඒ වගේම මෙතන තියෙනවා බිත්තර සුදු මද 2. මේ වගේ ඔයගොල්ලෝ හොඳට උණු වතුරේක දාලා මේක ගසා ගන්න. පැණි මිශ්‍රණය කියන අපේ ගෝල්ඩන් ක්‍රීම් එක හොඳට ඇවිත් තිනවා. ඔයගොල්ලෝ මේක හොඳට ගසා ගන්න ඕනේ. නැත්නම් බිත්තරේ කැටි ගැහෙන්න බලනවා. මේකට ඔයගොල්ලෝ බෝල් එකට ගොඩක් උණු වතුර තමයි ගන්න ඕනේ. නැත්නම් ලිපේ උනත් මේක හදාගන්න පුළුවන්. හරි දැන් මේක බාගෙන හොඳට නිවෙන්න තියලා වැන්න චුට්ටක් මම එකතු කර ගන්නවා. හරි දැන් අපේ ගෝල්ඩන් ක්‍රීම් එක රෙඩි. දැන් අපේ කැරමල් පුඩින් එක උඩින් මේක දාගෙන අපිට පිළිගන්වන්න පුළුවන් අපේ පුඩින් එක. ඔයාලට පේනවා මේක හොඳට සෙට් වෙලා තිනවා. අපි හදාගත්තු ගෝල්ඩන් ක්‍රීම් එකත් එකතු කරගන්න ඕනේ. දැන් අපි හදාගත්තු ගෝල්ඩන් ක්‍රීම් එකත් මේකට එකතු කරගෙන අපි අපේ කැරමල් පුඩින් එක සර්ව් කරන්නයි යන්නේ. හරි දැන් අපි සාදාගත්තු කැරමල් පුඩින්ට මම කජු චුට්ටකුත් තිය ගන්නවා. හරි දැන් අපි අපේ ගෝල්ඩන් ක්‍රීම් එක අපේ කැරමල් පුඩින් එකට පොඩ්ඩක් සෙට් වෙනකන් සෙට් වෙන්න තියන්න ඕනි ශීතකරණයේ. දැන් අපි හදාගත්ත කැරමල් ක්‍රීම් පුඩින් එක රස බලන්නයි යන්නේ. පුඩින් එක හොඳට සෙට් වෙලා තිනවා.
හයි දැන් අපේ කැරමල් ක්‍රීම් පුඩින් එක අපි හදාගෙන ඉවරයි. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. අදට මම ඔයගොල්ලන්ගෙන් සමුගන්නවා. තවත් මේ වගේ රස වීඩියෝ එකක් හමු වෙන්නේ බලාපොරොත්තු වෙන්න. මම ගිහින් එන්නම්. ටේක් කෙයාර් බයි.